ජිමි පුතාගේ ඔන්න කෑම වේල අද කට්ටියගේ ඔන්න ගෙනල්ලා තියෙන. ජිමි පුතා කෑම කනවද? හදිස්සි? පුදුම හදිස්සිය නේ. කෑම දෙන්න දෙනවා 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 දෙනවා. අඬන්න ඕනේ නෑ. අඬන්න ඕනේ නෑ. මම කිව්වනේ. මම කොහොනේ අද මැක්ඩොනල්ඩ් හරි කොහේ හරි යන් KFC හරි කොහේ හරි එක්ක යනවා කිව්වනේ මම. ප්‍රොමිස් is promise මචං. හරිද? මං පොළු තියන්නේ නෑ. මේ දැන් උනත් දෙන්නේ හොඳ කෑම වේලක්. හරිද? ආයි මැක්ඩොනල්ඩ් ගානේ යන්න බං මොකද මේ අම්මා අප්පගේ බූදලේ තියෙනවා කියලා උඹලා ගෙනලා දීලා. උඹලා හම්බ කරපු සල්ලි වලින් අපි මේ කාලා බීලා ඉන්නවා කියලා හිතුවද? මැක්ඩොනල්ඩ් එක්කයි යන්න. ඈ? මැක්ඩොනල්ඩ් වාලා බං උන් අර මේව දුන්නේ අර ඩස්පා කෑම දීලා රජගිරි එක ක්ලෝස් කරා. ඒකට මං යන්නේ නෑ. මට නම් බෑ. උඹ හොඳ එකක් බලලා කියපන් මට හොඳ හොටෙල් එකක්. හරිද? මැක්ඩොනල්ඩ් නැතුව ඕන මගුලක් කියපන්. මං මට නෑ බඩේ අමාරු හදාගන්න උඹලත් එක්ක ගිහිල්ලා. වෙන මොන මං හරි මං හොඳම එක තියෙනවා මාවර මණ්ඩිය අර අන්දියේ කඩවත අන්දියේ තියෙන්නේ. ඒකේ අර රංජි අයියලාගේ කොත්තු කඩේට එක්ක යන කාපන් කොත්තුවක්. පිස්සුද මැක්ඩොනල්ඩ් එක්ක යන්න බෑ. මං යක්ෂයා අවුස්සන්න එපා මැක්ඩොනල්ඩ් යන්න බෑ මට. මම ඕන්නම් අර රංජි අයියාගේ කොත්තු කඩේ එක්ක යන්නම්. ඒකට තමයි මට යන්න පුළුවන්. රුපියල් 1200යි තියෙන්නේ. උඹට ඩොල්ෆින් කොත්තුවක් දාලා දෙන්න. හරිද? ඩොල්ෆින් කිව්වට ඌ තලපත් දායි මං කිව්වොත් ඩොල්ෆින්ලා ඉතින් දෙන්න එහෙම බෑනේ. මේ ඒක හන්දා ඒකට යනවද? දැනට මේක දෙන්නද? ආ හිටා. ඌ මේක කොහෙන් හරි එනවා කළු කුමාරයා පොල් වෙලේ. යකෝ එපා කුරා හොම්බ දාන්න දෙනකන් ඉන්න ඕනේ. ළමයි වුණාම. ඔන්න කරන වැඩේ මෙන්න ගත්තා. අන්න ජිමියාගේ පුවිකුදු ගත්තා. ජිමියා මුට දෙන්න ඕනේ වෙලාවක් අල්ලලා ජිමියා කළුවට. කළුව එන හොරා. ආ හරි සුදු පුතා කන් මයි පුතා කන්. අල්මා කෝ? අල්මා සුදු නෝනා එන්න කණ්ඩ. ආ කාපන් මූ සෝමාලියන් ඩයල් එක. උඹ යකෝ අර පයිරට්ස්ලා ඉන්නේ. මේ මූදු මංකොල්ලකාරයෝ. ඒකේ එකෙක්ද කොයිද මැරිලා ඉපදිච්ච එකෙක් ඇමරිකන් ප්‍රහාරයකට අහු වෙච්ච. කෝ අල්මා මගේ සුදු අම්මෝ සුදු නෝනා ඉන්නවද කියන්නේ කොයිද ගියේ? කැල්ලක් බලන්න නේ ගියේ. කොල්ල බලන්න නේ. ඈ මං දන්නවා උඹ අර වසු පෙටියෙක් වගේ අර ලැබ්‍රඩෝ අර ගෙදර ඌට නේ ලව්. ඌ බ්‍රෑන්ඩඩ් එකෙක් බ්‍රෑන්ඩඩ් උන්ට දාලා උඹ මට ඉතින් ඊට පස්සේ උන්ගේ අයිතිකාරයා මේ උඹ වගේ සෙට් එකක් ඌ වගේ උන් මේ හම්බ වෙනකොට. ආයි වර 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 මචං වර වර. සුදු නෝනා මගේ සුදු නෝනා. එන් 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 එන්. ඕමින් ඩෝමින් ඩෝමින් ඩෝමින්. හොම්බ දාන්නේ නෑ ඔයාට. කියලා දෙනවා පුරුදු වෙන්න ඕනේ දහම් පාසල් ගියානේ. දැන් උඹලා මං සල්ලි සල්ලි කියලා බලන්න නැතුව යව්වෙත් ඉන්ටර්නැෂනල් ස්කූල් එකට. මේ සෝරි සෝරි ඉන්ටර්නැෂනල් දහම් පාසලකට. සන්ඩේ ස්කූල් එකට ඔන්න. හරිද? ඒවට ගිහිල්ලත් ඉතින් මේම හැසිරෙනවා නම් ඉතින් මට කරන්න දෙයක් නෑ. දානවා ආණ්ඩුවේ ඉස්කෝලේකට අර ගමේ මීගලෑව මධ්‍යම විද්‍යාලයට හරි ඇහැටුව මධ්‍යම විද්‍යාලයට හරි හිටපන් අලිත් එක්ක වල් අලිත් එක්ක. හොඳ. ඒක තමයි දැන් කරන්නේ කොයි වෙලේ හරි ජිමි. උඹලා දාන එක දානවා ඇහැටුව මධ්‍යම විද්‍යාලයට. උදේට එහෙන් වල් අලි අවස් වෙනකොට දිවියොන්ගෙන්. උදේට වල් අලි ප්‍රහාර. කපල කපල. කෝ අනිත් එක ඇවිල්ලාද? ඈ මල් කුමාරි ගීතරාණි. ආ ඉන්නවා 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 ඉන්නවා. හරි විනීතයි. සුදු නෝනා ඉන්නවා ඔයාට ඔයා මගේ ලව් එක හුරු. හුරු පුංචි. ඕ ඉල්ල ඉල්ල. ඕ ඕ ඕ කෑම දෙන්න පුළුවන්. හරිද? සුදු නෝනට මගේ කන් කන්. සුදු මැණිකත් කන්. හරි හොඳයි. හරි නේ එහෙනම්. ඔක්කොම කන්න ඕනේ බඩ පිරෙන්න. හරි හොඳයි. හුරු පුංචි කන් කන්. කෝ ඩබල අපේ. ඈ ඒ ඇද්ද සාගිනි. සාගිනි සෙට් එක පයිරට්ස්ලා. අන්න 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 කනවා ජිමිගේ බත් එකත්. ආ එහෙනම් තෙරුවන් සරණයි ගලේ බණ්ඩාර දෙවි පිහිටයි. කොහොම හරිනේ. පස්සේ ගමු අපි තව වීඩියෝ එක..